ශනිත්‍යා ටීවී වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාව ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ලංකාවේ ඉන්න දක්ෂයින් මැන බැලෙන විභාගය තමයි A level කියලා කියන්නේ. නමුත් A level කරන්න තමන් කොමන විෂය ධාරාවක් තෝරගන්න ඕනේද කියන එක ගැන ගොඩ දෙනෙක්ට ඒ තරම් අවබෝධයක් නැහැ. අද අපි කතා කරමු A level වලට එහෙම නැත්නම් උසස් පෙළට තමන් විෂය ධාරාවක් තෝරගන්න කලින් සැලකිලිමත් වෙන්න ඕන කරුණු මොනවද කියන එක ගැන. ඊට කලින් ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න. එහෙම කරොත් ඔයාලට පුළුවන් අපේ ඉදිරි වීඩියෝස් එසැනින් ඔයාගේ ජංගම දුරකථනයට ගෙන්වා ගන්න. පළවෙනි කාරණය අනාගත අභිප්‍රාය හඳුනා ගැනීම. සමහර අයට පොඩි කාලේ ඉඳන්ම තමන් අනාගතේ කවුද වෙන්නේ කියන එක ගැන හොඳ අවබෝධයක් තියෙනවා. නමුත් සමහර අයට නම් ඒ ගැන කිසිම ගාණක් නැහැ. ඒ කොහොම වුණත් A level වලට subject එකක් තෝරගන්න කලින් තමන් අනාගතේ කවුරු වෙන්නද කැමති කියන එක අනිවාර්යෙන්ම තීරණය කරන්න ඕනේ. පොඩි ළමයෙක්ගෙන් අහුවොත් ඔයා කවුරු වෙන්නද කැමති කියලා බහුතරයක් දෙනා උත්තර දෙන්නේ තමන් ડોක්ටර් කෙනෙක් එහෙම නැත්නම් ඉංජිනේර කෙනෙක් වෙන්න කැමතියි කියලයි. නමුත් අවුරුදු 16ක් 17ක් වෙනකොට තමන් වැඩිපුරම දක්ෂ මොන වගේ දේවල් වලටද තමන් වැඩිපුරම කැමති මොන වගේ රැකියාවකටද කියන එක තමන්ටම තේරෙන්න පටන් ගන්නවා. අන්න ඒ නිසා තමන් අනාගතේ කවුද වෙන්නේ මොන වගේ රැකියාවක්ද කරන්නේ කියන එක ගැන තමන්ට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. අන්න ඒ අනුව තමයි තමන් උසස් පෙළට කොමන විෂය ධාරාවක් කරනවද කියන එක තීරණය කරන්න වෙන්නේ. අංක 2 සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය. බොහෝ දෙනෙක් කෝ ලෙවල් වලින් පස්සේ A level කරන්න වෙනත් ඉස්කෝලේකට මාරු වෙලා යනවා. ඉතින් තමන් කැමති ડોක්ටර් කෙනෙක් හරි ඉංජිනේර කෙනෙක් හරි වෙන්න නම් තමන්ට A level වලට සයන්ස් හෝ මැත්ස් කරන්න සිද්ධ වෙනවා. A level වලට සයන්ස් හරි මැත්ස් හරි කරන්න තමන් දැන් ඉන්න ඉස්කෝලේට වඩා හොඳ ඉස්කෝලේකට යන්න හිතාගෙන ඉන්නවා නම් තමන්ගේ O level ප්‍රතිඵලය ගොඩක් හොඳ එකක් වෙන්න ඕනේ. ඒ වගේම තමා O level මැත්ස් වලට A pass එකක් තිබුණාම බොහෝ දෙනා හිතනවා මට ගණන් පුළුවන් කියලා. එහෙම හිතලා A level වලට මැත්ස් කරන්න තෝරගන්නවා. ඉතින් මේක ගොඩක් වැරදි සිතිවිල්ලක්. මොකද කිව්වොත් O level වලට වඩා හාත්පසින්ම සංකීර්ණ ගණිත සංකල්ප තමයි A level වලදී අපිට හම්බ වෙන්නේ. ඒ නිසා කෙනෙක් හිතනවා නම් O level මැත්ස් වලට A එකක් තිබිලා මං A level වලට මැත්ස් කරනවායි කියලා ඒක කොහෙත්ම කරන්න එපා. මොකද කිව්වොත් එහෙම කරොත් තමන්මයි අමාරුවේ වැටෙන්නේ. අංක 3 ඔබේ හැකියාවන්. O level විද්‍යාව සහ ගණිතයේ විෂයන් වල තමන්ට තේරුම් ගන්න අපහසු ඇතම් විෂය කරුණු තියෙන්නේ නැති. ඉතින් හිතලා බලන්න O level වල තියෙන ඒ වගේ සරල දේවලු තේරුම් ගන්න අමාරු නම් A level වල තියෙන ගොඩක් බැරෑරම් දේවල් ඔයා තේරුම් ගන්නේ කොහොමද? ඒ වගේම තමයි ડોක්ටර් කෙනෙක් හෝ ඉංජිනේර කෙනෙක් වෙනවා නම් ගොඩක් මහන්සි වෙන්න වෙනවා. දැන් නිදි මරාගෙන පාඩම් කරන්න වෙනවා. හිතලා බලන්න ඔයාට ගොඩක් නිදි මරන්න බැරි කෙනෙක් නම් ගොඩක් මහන්සි වෙන්න බැරි කෙනෙක් නම් තමන්ගේ පාඩම් වැඩ කටයුතු කොහොමද කරගන්නේ? අන්න ඒ නිසා කවුරුවත් කිව්ව ඵලයට A level subjects තෝරගන්න එපා. එහෙම වුණොත් ඔයා ලොකු අමාරුවක වැටෙනවා. ඒ නිසා තමන්ට කරන්න පුළුවන් ප්‍රමාණය තේරුම් අරගෙන ඒ අනුව A level subject එක තෝරගන්න. අංක 4 ඔබේ දෙමව්පියන්ගේ වත්කම්. අපි ඕන තරම් දැකලා තියෙනවා තේ දළු නෙලන කුලී වැඩ කරන දෙමව්පියන්ගේ දරුවෝ සමාජයේ ඉහළ තැන්වල ඉන්නවා. ඉතින් ඒ වගේ දෙමව්පියන්ගේ එකම අරමුණ වෙන්නේ තමන්ගේ දරුවන්ට හොඳට උගන්වලා ඒ අය සමාජයේ හොඳ තැන්වල ඉන්නවා දකින එකයි. ඒ වගේම අපි දැකලා තියෙනවා සල්ලි නැතිකම නිසා O level වලින් පස්සේ තමන්ගේ අධ්‍යාපන ජීවිතේ නවත්තලා දාන අය. තමන් ගොඩක් අමාරු subject එකක් තෝරගෙන A level pass වෙන්න බැරි වුණොත් දෙමව්පිය වියදම් කරපු සල්ලි මොන තරම්නම් අපරාධිද? ඒ වගේම තමයි මෙඩිකල් වගේ කරන්න ගියොත් ඒ සඳහා ලොකු වියදමක් දරන්න වෙනවා. ඔයා A level වලට මොන subject එකක් කරන්න හිතාගෙන හිටියත් ඒ subject එක කරනවද නැද්ද කියලා තීරණය කරන්න කලින් මෙන්න මේ කියන කාරණේ ගැන ටිකක් හිතලා බලන්න. මේ වගේ තවත් අලුත්ම videos බලන්න කැමති නම් Facebook එකට ගිහින් ශනිත්‍යා TV කියලා search කරලා අපේ fan page එකට like කරලා follow කරන්න. Twitter සහ Google Plus අරහත් ශනිත්‍යා TV fan pages follow කරන්න අමතක කරන්න එපා. Video එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම අපේ ඉදිරි videos උත් බලන්න කැමති නම් මතක තෝ පල්ලෙහා තියෙන රතුපාට subscribe button එක click කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එහෙනම් හැම අලුත් video එකකින් ගිහින් ලෙන්නම් සුබ දවසක්.